හැලෝ කොහොමද ඔන්න ඉතින් ඔයාලා හැමෝම රික්වෙස්ට් කරලා තිබුණ නිසා ගොඩ දවසකින් ස්ටඩි ව්ලොග් එකක් අරගෙන ආවා. ඇත්තටම මම මේ දවස් ටිකේ නම් පාඩම් කරේ නැහැ. මොකද මම ඔයාලට පෝස්ට් එකකුත් දැම්මනේ. මේ සීතලත් එක්ක රැට ඇහැරන් ඉන්නවා කියන එක හරි අමාරු වැඩක්. දවල්ට පාඩම් කරන්න වෙලාවක් සෙට් වුණෙත් නැහැ ක්ලාස් ටික නිසා. ඉතින් ඔන්න මම දැන් මේ උදේ වෙලාව 11ට විතර ඇති මම දැන් පටන් ගන්නවා පාඩම් කරන්න. හරි අපි පටන් ගමු. මම ඔයාලට කිව්වනේ මට ඉස්සෙල්ලාම එක්සෑම් එකට තියෙන BC. ඉතින් ඒ නිසා මම BC තමයි හොඳටම පාඩම් කරන්න ඕනි. අනික මගේ vlogs බලන අය නම් දන්නවා මම කොච්චර BC වලට දුර්වලද කියලා. ඉතින් අඩුම තරමේ C එකක් හරි ගන්න ඕනි නිසා මම හිතුවා මේ මාසෙම BC වෙනුවෙන් පාඩම් කරන්න වෙන් කරන්න. මොකද අනිත් සබ්ජෙක්ට් එක තියෙන්නේ මට ටිකක් කල් ගිහිල්ලා. ඒ කියන්නේ අතරමැද මට කාලයක් තියෙනවා මේ සබ්ජෙක්ට් වලට පාඩම් කරන්න. ඉතින් ඒ නිසා මම BC පාඩම් කරන්න හිතුවා මේ මාසෙම. මට හම්බුණා පොත් දෙකක්. ඒ කියන්නේ සිලබස් එකේ තියෙන පොත් දෙකක්. ඒ පොත් දෙකෙන් මම හිතනවා මොකක් හරි ගේමක් ගහගන්න පුළුවන් වේවි කියලා. ඉතින් මම කලින් කිව්වනවාට පාඩම් කරන විදි ගොඩක්. ඒ අතරේ මට හම්බුණා තවත් එක විදියක්. හැබැයි මේකට හොඳ නිදහස් තැනක් වෙන්න ඕන පාඩම් කරන්න. ඔයාලා මුලින්ම ඔයාලා පාඩම් කරන තැන පිළිවෙලට පිරිසිදුව අස් කරගෙන ඉන්න. ඊට පස්සේ සද්දයක් බද්දයක් නැති වෙලාවක කවුරුත් නැති තැනකට ගිහිල්ලා ඔයාලා පාඩම් කරන්න ඕනේ. මම මේ ගැන කලින් ඔයාලට කියලා ඇති. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා පාඩම් කරන්න එක ලෙසන් එකක් තෝරගන්න. ඒ කියන්නේ එක යුනිට් එකක් තෝරගන්න, එක සබ්ජෙක්ට් එකක එක පාඩමක්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඒ පාඩම ඔයාලට ගුරුවරු උගන්වපු විදිය මතකයිනේ. ඒ විදිය පොඩ්ඩක් මතක් කරගන්න. ඊට පස්සේ ඔයා හිතන්න ඕන ඔයා තමයි ගුරුවරයා කියලා. හරි. ඔන්න දැන් ඔයා ගුරුවරයා වෙලා ළමයිට පාඩමක් උගන්වන්න යන්නේ. පාඩමක් උගන්වන්න කලින් ගුරුවරයා එක්ක ලෑස්ති වෙලා ඉන්න එපයි. ඒ නිසා ඔයාට ඕනි වැදගත් කරුණු ටික ඔයා පොඩි නෝට් එකක් දාගන්න. ඒ කියන්නේ මම අර කියනවා වගේ සුවිශේෂී ලක්ෂණ, නිර්වචන, වැදගත්කම් ඔන්න ඔය වගේ තියෙන වැදගත්ම පොයින්ට් ටික තියෙනවානේ. අන්න ඒ ටික ඔයා නෝට් එකක් දාගන්න ඕනි චූටියට. ඒ කියන්නේ ගොඩාක් විස්තර කළා නෙමෙයි. ඒ ටික විතරක් වැදගත් කරුණු ටික විතරක් ඔයා නෝට් එකක් දාගන්න. ඔන්න දැන් ටීචර් රෙඩි පාඩම උගන්වන්න යන්නේ. දැන් ඔයා හිතාගන්න ඔයාගේ ඉස්සරහා ඔඩියන්ස් එකක් ඉන්නවා කියලා. ඒ කියන්නේ ඔයා දැන් ඔයාගේ මනසේ තියෙන දැනුම වෙන කාට හරි උගන්වන්න යන්නේ. අන්න ඒකයි මං කිව්වේ මේ වැඩේ කරන්න කවුරුත් නැති තැනකට යන්න කියලා. හරි. දැන් අපි පටන් ගමු. දැන් ඔයා මුලින්ම හොඳට රිලැක්ස් වෙලා ඉන්න. රිලැක්ස් වෙලා ඔයා උගන්වන්න ලෑස්ති වෙච්ච පාඩමේ වැදගත් පොයින්ට් ටික ලියා ගත්තනේ. අන්න ඒ කොලේ අතට ගන්න. ඊට පස්සේ ඒ වැදගත් කරුණක් අරගෙන ඔයාගේ ටීචර්ස්ලා කරනවා වගේම ඔයා ඒක විස්තර කරන්න බලන්න. ඔයාගේ ඔළුවේ තියෙන දැනුමෙන් ඔයා මෙච්චර කාල ඉගෙන ගත්ත දේවල් භාවිතා කරලා ඔයා ඒ ගත්ත වැදගත් කරුණ ඔයාට පුළුවන් විදියට කාට හරි විස්තර කරලා දෙන්න බලන්න. ඇත්තටම ඔයාගේ ඉස්සරහා ඔඩියන්ස් එකක් නැහැ. හැබැයි ඔයා ඒක ඉමේජින් කරගන්න ඕනේ. මොකද එතකොට අපේ ඔළුවටයි වැදගත්ම කරුණු ටික යන්නේ.
ඔයාලා මං කියනවාට දවසක් දෙකක් එහෙම කරලා බලන්නකෝ. රෑට නම් ඉතින් එහෙම හයියෙන් කෑ ගහලා අපිට පාඩම් කරන්න බෑනේ. ගෙදර අනිත් මිනිස්සුන්ට නිදා ගන්න ඕනේ. ඒක නිසා මේ ක්‍රමය හොඳයි. දවල්ට පාඩම් කරන කෙනෙක්ට නම් මේ ක්‍රමේ 100%ක් හොඳයි. කරලා බලන්න එක දවසක් හෝ දෙකක්. ඔයාටම තේරෙයි හොඳට අපිට කරුණු මතක හිටිනවා කියලා. උගන්වනවා කියන්නෙම තමන්ට දෙයක් සිද්ධ වෙනවා කියන එක. බලන්නකො අපිට උගන්වන ගුරුවරු එයාලගේ දැනුම එන්නම වැඩි වෙනවා මිස අඩු වෙන්නේ නැහනේ. එයාලා අමුතුවෙන් ආයෙ පාඩම් කරනවද නැත්නම් එයාලා ඉගෙනගත්ත දේවල් හැම වෙලේම පාඩම් කරන්නේ නැහනේ. එයාලා කරන්නේ එයාලා ඉගෙනගත්ත දේ තව කෙනෙක්ට උගන්වන එක. එතකොට වෙන්නේ තමන්ගේම දැනුම වර්ධනය වෙන එක. ඉතින් ඒ නිසා මේකත් හොඳ ටිප් එකක් පාඩම් කරන කෙනෙක්ට නම්. ඊට පස්සේ ෂෝට් නෝට්. මගෙන් ගොඩක් අය අහලා තිබ්බනේ කොහොමද ආ ෂෝට් නෝට් ගහන්නේ කොහොමද ඒක කරන්නේ කියලා. මෙන්න මෙහෙමයි වෙන්නේ. මම පාඩම් කර හිටියේ BC නේ. ඔන්න මේකේ තියෙනවා මම අර පාඩම් කරන්න ගත්ත පොතේ ජටිලයන් ගැන මෙන්න මෙච්චරක ඡේදයක් තියෙනවා. ජටිලයන් කියන්නේ කවුද කියලා හඳුන්වලා. මම ඒ ඡේදෙම කියවලා ඒකෙන් ඕනිම කරුණු ටික අරගෙන රූල් දෙකක පොඩි ෂෝට් නෝට් එකක් දාගත්තා. ඉතින් ඔන්න ඕක තමයි සරලව ෂෝට් නෝට් කියන්නේ. මම ඔයාලට හෙට අරන් එනවා අනිවාර්යෙන්ම ෂෝට් නෝට් ගහන එක ගැන වෙනම vlog එකක්. ඉතින් ඒකත් බලන්න. මං හිතනවා අද ඔයාලට මං කියලා දීපු ටිප් එක වැදගත් වෙයි කියලා. ඉතින් ඒකත් try කරලා බලන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. හෙට අපි ෂෝට් නෝට් ගහන්නේ කොහොමද කියලා අලුත් vlog එකකින් හම්බෙමු. bye bye. හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න. ඒ වගේම ඔයාගේ අරමුණ උසස්ස තියාගන්නත් අමතක කරන්න එපා. bye bye. ජය වේවා. පරිස්සමින් ඉන්න.